රොටරි ආකාරයේ කම්ප්‍රෙෂරය. මෙම රොටරි ආකාරයේ ප්‍රධාන වශයෙන් ආකාර දෙකකි. 1. rolling piston type. 2. rolling vane type. විදුලි මෝටරයට සම්බන්ධ අක්ෂයට විකේන්ද්‍රීය වන ලෙස කැමියක් සම්බන්ධ කර ඇති අතර එම කැමිය අක්ෂය වටා විකේන්ද්‍රීයව චලනය වීමෙන් වායුව සම්පීඩනය වීම සිදුවේ. රොටරි ආකාරයේ කම්ප්‍රෙෂරයක ඇති වාසී. 1. නිහඬ ක්‍රියාකාරීත්වයකින් යුක්ත වීම. 2. ගැස්සීම් දෙදරීම් වලින් තොර වීම. 3. සවි කිරීමට සාපේක්ෂව ඉතා කුඩා ඉඩ ප්‍රමාණයක් වැය වීම. ස්ක්‍රූ හෙවත් ස්කුරුප්පු ආකාරයේ කම්ප්‍රෙෂරය. මෙවන කම්ප්‍රෙෂරයක් තුළ ස්කුරුප්පු පොට වර්ග දෙකක් ඇත. ඒවා මේල් ටයිප් හා ෆීමේල් ටයිප් ලෙස හඳුන්වනු ලබයි. මේවා පිළිවෙලින් මේල් රොටර් මෙන්ම ෆීමේල් රොටර් ලෙසද හඳුන්වනු ලබයි. මෙම රොටර් දෙකම එකිනෙකට සම්බන්ධ කර ඇති අතර මේල් රොටරය විදුලි මෝටරයක් මගින් කරකවන අතර එයට සම්බන්ධ කර ඇති ෆීමේල් රොටරය කැරකවේ. මෙසේ ස්කුරුප්පු දෙකේ චලනය නිසා රොටරයේ එක් කෙළවරකින් ශීතකාරක වායුව ඇතුළු වන අතර ඒවා රොටර් අතර සම්පීඩනය වීමෙන් අනික් කෙළවරෙන් සම්පීඩනය කරන ලද ශීතකාරක වායුව පිටවේ. ස්ක්‍රූ ආකාරයේ කම්ප්‍රෙෂර් වල ඇති වාසී. 1. ගැස්සීම් දෙදිරීම් වලින් තොර වීම. 2. ඉහළ කාර්යක්ෂමතාවයක් තිබීම. 3. ගෙවී යන කොටස් ඉතා අඩු වීම. 4. අලුත් වැඩියාවකදී රොටර් දෙක නැවත යොදා බොහෝ කාලයක් භාවිතා කිරීමට හැකිවීම.
වායු සමීකරණ පද්ධතියක ඇති දෝෂ සහිත කම්ප්‍රෙෂරයක් ඉවත් කර නැවත අලුතින් කම්ප්‍රෙෂරයක් යෙදීමේදී ඉවත් කළ කම්ප්‍රෙෂරයේ ඇති දත්තයන් ඉතා වැදගත් වේ. කම්ප්‍රෙෂරයේ බඳී ඇති නේම් ප්ලේට් එක තුල දත්තයන් නැති අතර අලුතින් කම්ප්‍රෙෂරයක් ඇනවුම් කිරීමේදී පහත දත්තයන් ඉදිරිපත් කිරීම ඉතා වැදගත් වේ. 1. කම්ප්‍රෙෂරයේ වර්ගය. 2. කම්ප්‍රෙෂරයේ මොඩල් අංකය. 3. කම්ප්‍රෙෂරයේ ධාරිතාවය. 4. කම්ප්‍රෙෂරයේ මෝටරය LRA අගය හා RLA අගයන්. ඔයිල් සෙපරේටරය. කම්ප්‍රෙෂරයේදී ශීතකාරක වායුව හා කම්ප්‍රෙෂරයේ ස්නේහනය සඳහා යොදන ස්නේහක තෙල් සමග මිශ්‍ර වේ. මෙසේ කම්ප්‍රෙෂරයේ ඩිස්චාර්ජ් ලයින් එක තුලින් පිටවන ස්නේහන තෙල් මිශ්‍ර ශීතකාරක වායුව කන්ඩෙන්සරය තුළට යාමට පෙර වෙන් කරගත යුතු අතර එසේ වෙන් කර ගැනීම සඳහා කම්ප්‍රෙෂරය සහ කන්ඩෙන්සරය අතර ඔයිල් සෙපරේටරයක් යොදා ඇත. බොහෝ ශීතකාරක වර්ග කම්ප්‍රෙෂරය තුලදී ස්නේහන තෙල් සමග මිශ්‍ර වීම සිදුවේ. මෙසේ මිශ්‍ර වන ස්නේහන තෙල් පද්ධතිය හරහා ගමන් කිරීමෙන් නැවත කම්ප්‍රෙෂරය තුළටම පැමිණේ. මෙසේ සක්ෂන් ලයින් මගින් ඉවපරේටරයේ සිට කම්ප්‍රෙෂරය වෙත තෙල් ගලා එම ඔයිල් රිටර්න් වීම ලෙස හඳුන්වයි.
කන්ඩෙන්සරය ශීතකාරක වායුව ශීතකාරක ද්‍රවය බවට පත්වන්නේ කන්ඩෙන්සරය තුලදීය. යම්කිසි වායුවක් ද්‍රවයක් බවට පත්වීමේදී එහි අන්තර්ගත ගුප්ත තාපය බාහිර පරිසරයට මුදා හරිනු ලබයි. එම නිසා ක්‍රියාකාරී වායු සමීකරණ යන්ත්‍රයක කන්ඩෙන්සරයාවට සැලකිය යුතු උෂ්ණත්වයක් පවතී. කන්ඩෙන්සරයේ උෂ්ණත්වය ඉහළ යාම නිසා එහි කාර්යක්ෂමතාව ඉහළ නැංවීමට නම් කන්ඩෙන්සරය හොඳින් සිසිල් කළ යුතු වේ. මෙම සිසිලන ක්‍රමය අනුව කන්ඩෙන්සර් වර්ග 3ක් වෙළඳපොලේ දක්නට ලැබේ. 1. වායු සිසිලන කන්ඩෙන්සරය. 2. ජල සිසිලන කන්ඩෙන්සරය. 3. ඉවපැටේටර් ආකාරයේ කන්ඩෙන්සරය. වායු සිසිලන කන්ඩෙන්සරය. මෙහි සිසිලන මාධ්‍ය ලෙස ක්‍රියා කරනු ලබන්නේ වාතයයි. ශීතකාරක ගමන් කරනු ලබන්නේ දඟර කරන ලද නලයකිනි. මෙම නලය හරහා බාහිරෙන් සිසිලන වරල් යොදා ඇති අතර සිසිල් වාතය හා ගැටෙන පෘෂ්ඨ වර්ගඵලය වැඩි කිරීමට එම උපක්‍රමය යොදා ඇත. වාතය සිසිලන වරල් හරහා යාමේදී සිසිලන කාර්ය වන ආකාරයටම මෙය නිමවා ඇත. ඩෝ ඩ්‍රාෆ්ට් ආකාරය ලෙස හෝ ෆොස්ට් ඩ්‍රාෆ්ට් ආකාරය ලෙස කන්ඩෙන්සර් වර්ග කරනු ලබන්නේ කෘතිමව ලබන් දෙන සුළං ධාරාවේ දිශාව අනුවයි. පංකාව මගින් වාතය ඇද කන්ඩෙන්සරය මත පතිත කරන අවස්ථාවේදී එය ෆෝස්ට් ඩ්‍රාෆ්ට් ආකාරය ලෙස හඳුන්වන අතර කන්ඩෙන්සරය හරහා පංකාව මගින් වාත ධාරාවක් ඇදගන්නා අවස්ථාවේදී එය ඩ්‍රෝ ඩ්‍රාෆ්ට් ආකාරය ලෙස හඳුන්වයි. වායු සමීකරණ පද්ධතියක් සැලසුම් කිරීමේදී කන්ඩෙන්සරය සිසිල් කිරීම සඳහා යොදාගන්නේ ජල සිසිලන ක්‍රමවේදයද නැත්නම් වායු සිසිලන ක්‍රමයද යන්න තීරණය කිරීමට ඉංජිනේරුවන්ට හෝ කාර්මිකයන්ට සිදුවේ. කන්ඩෙන්සර් පද්ධතිය සිසිලනය සඳහා වායු සිසිලන ක්‍රමයක් යෝජනා වීම කෙරෙහි පහත සඳහන් සාධක ප්‍රබලවම බලපානු ඇත. 1. ප්‍රදේශය තුළ පහසුවෙන් ලබාගත හැකි ජල සැපයුමක් නොවීම. 2. ලබාගත හැකි ජලය අපිරිසිදු වීම. 3. අවඩ වාතය පිරිසිදුව තිබීම. 4. සාමාන්‍යයෙන් අවට වාතයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 33 සිට 37
අතර අගයකට වඩා අඩු අගයක් තිබීම. වායු සිසිලන පද්ධතියේ ඇති වාසී. 1. නඩත්තු කටයුතු සඳහා යන වියදම අඩුවීම. 2. ඉතා සරල පද්ධතියක් වීම. 3. අමතර නල ජලය ලබා ගැනීම සඳහා වියදමක් නොවීම. 4. ජංගම වායු සමීකරණ පද්ධති සඳහා වඩාත් යෝග්‍ය වීම. වායු සිසිලන පද්ධතියේ ඇති අවාසී. 1. කන්ඩෙන්සරයේ සෑම ස්ථානයක් හරහාම ඒකාකාර ලෙස සුළං ධාරාව ගලා නොයාම. 2. විදුලි මෝටර් වලින් ශබ්දයක් පිටවීම හා ක්‍රියාත්මක කිරීමට අමතර වියදමක් දැරීමට සිදුවීම. 3. කන්ඩෙන්සරය තුළින් ශීතකාරක තාපය හුවමාරු කරගන්නා ප්‍රමාණය අඩුවීම. 4. ඉහත කරුණු නිසා කම්ප්‍රෙෂරයේ ආයු කාලයට බලපෑමක් ඇතිවීම. 5. සිසිලන වරල් වලට පහසුවෙන් හානි සිදුවීම. ජල සිසිලන කන්ඩෙන්සරය. මෙහි සිසිලන මාධ්‍ය ලෙස ක්‍රියා කරනු ලබන්නේ ජලය වන අතර මෙවැනි ජල සිසිලන කන්ඩෙන්සර් පද්ධති විශාල වායු සමීකරණ පද්ධති සඳහා බහුල වශයෙන් භාවිතා කරයි. ජල සිසිලන කන්ඩෙන්සර් පද්ධති නිර්මාණය කර ඇති ආකාරය අනුව ප්‍රධාන වශයෙන් කොටස් 3ක් වේ. 1. ෂෙල් ඇන් ටියුබ් ආකාරය. 2. ෂෙල් ඇන් කොයිල් ආකාරය. 3. ටියුබ් ඉන් ටියුබ් ආකාරය.